ඔබ හිතනවාද ව්‍යාපාරයක් සාර්ථක වන්නේ වාසනාව නිසා කියලා? නැහැ. ඒක තීරණය වන්නේ ඔබේ හොඳ මූල්‍ය පුරුදු මතයි. සාර්ථක ව්‍යාපාරිකයන් මුදල් උපයනවා විතරක් නෙමෙයි. ඒ මුදල් නිවැරදිවම කළමනාකරණය කරනවා. සාර්ථක ව්‍යාපාරිකයින්ගේ රහස් පුරුදු තුනක් අපි දැන් කතා කරමු. සීක්‍රට් නම්බර් 1. ඔවුන් තමන්ගේ නම්බර්ස් හොඳටම දන්නවා. ඒ කියන්නේ ආදායම, වියදම, ලාභය, කෑෂ් ෆ්ලෝ හරියටම දන්නවා. සීක්‍රට් නම්බර් 2. ව්‍යාපාරයේ මුදල් සහ තමන්ගේ පෞද්ගලික මුදල් වෙන වෙනම තබා ගන්නවා. ඒ කියන්නේ ඔවුන්ගේ ව්‍යාපාරයේ මුදල් වෙනමම පාලනය කරනවා. සීක්‍රට් නම්බර් 3. ඉදිරිය හොඳටම සැලසුම් කරනවා. ඒ කියන්නේ බජට් එකක් හදනවා, හදිසි අවස්ථා සඳහා මුදල් වෙන් කරනවා. ලැබෙන ආදායම වියදම් කරනවාට වඩා ව්‍යාපාරයේම වර්ධනයට ආයෝජනය කරනවා. මේක ඔයගොල්ලෝ හොඳටම මතක තියාගන්න ඕනේ. සාර්ථකත්වය කියන්නේ වැඩිපුර මුදල් හොයන එක නෙමෙයි. ඔබ සතු මුදල් කොතරම් බුද්ධිමත්ව කළමනාකරණය කරනවාද කියන එකයි. මෙම මූල්‍ය පුරුදු ඔබේ ව්‍යාපාරයටත් අත්පත් කරගන්න අදම පින්ඩොක්ස් අමතන්න අපිට කතා කරන්න.